Hello friends, welcome back to another gameplay video with SL Game Lord. ඔන්න ඉතින් මං ඔයගොල්ලෝ කියපු විදියට 911 ප්ලේ ගෙනාවා. අඩෝ අඩෝ අපේ කොල්ලා වැටුණා යකෝ. අනේ යකෝ දුකයි යකෝ අනේ. මේ මූ ළඟට එන යකෝ අඩෝ අඩෝ මූ ප්‍රයෝජන කියන එකේ යකෝ මූ රකා රාශියෙන් කල් ඉස්සරහට යන්නත් දාලා එනවා යකෝ. අඩෝ යකෝ ළඟට එන්න එපා කෑ ගහනවා ළඟට එන්න එපා. ඌ මාව ඇල්ලුවා යකෝ ඌ මාව ඇල්ලුවා මං කෑ ගහනවා. ආ කැරියා මාව ඇල්ලුවා යකෝ. කා මං කනවා පෙදි ගහලා. ඕක හිතන් ඉන්න ඕක මහා අලි ඔළුව කියලා කාලා කණි බල්ලා. අපි මෙතන පෝක එක තියාගමු නැත්නම් අර කාලා කණි ඇවිල්ලා බල ගාලා අපි අල්ලයි කාලා කණි බල්ලා. මූසලේ If I break the window, maybe I can escape. කාලා කණි. But that would be අර වස පවන්න ඕනේ. මම ඕක මරාගෙන කනවා There must පෙති be ගහලා. something in this damn house so I can open the window without making too much ඒක මහා noise. අවජාතකී වැඩක් නෑ ඔකගේ හැටි බල. මූසලා අඩෝ අර උච්ච සද්දයක් මොකක්ද දන්නේ නෑ බං. අඩෝ අඩෝ ඌ එයි බං. ඔය පුළුවන් දෙයක් කරපන්. ආ ආ ආ ආ ආ. I need to get. අය යකෝ. I hope he hasn't noticed that I left. ගොබ්බයක්. I hope he hasn't noticed. තොට පුළුවන් දෙයක් කරපන් යකෝ. ගොබ්බයා අප්පුහාමියා ඌරු මූණා විලෝපිකයා පශ්චාත් භාග ගුජුම්පියා ඉපියා ඊඩිස් හාවා බරව හැදිච්ච මීයා හික්මීයා ගුඩුවා වනේ ඇටි කෙල් කාපු ගුඩු බල්ලා. තොට පුළුවන් දෙයක් කරපන් කාලා කන්නියෝ හරකා. ඇයි උඹට ඇස් පේන්නේ නැද්ද මෙතන හැමදේම තියෙනවා යකෝ. ගොන් හරකා. පලයන්. ඇස් පේන්නේ නැති නාකියා. ඔන්න ඔහමයි යකෝ ඔන්න ඔය වගේ කාලකණ්ණි අවජාතකයන්ට කතා කරන්න ඕනේ. ඕකගේ හැටි බලහන් අපතේ එක්කගේ. ඌ හිතන් ඉන්නේ ඌට මොලේ තියනවා කියලා. ඌගේ හැටි බලහන් ගහන්න හිතනවා කෑලි කෑලි මේ කොස්ස බෑනේ. මේ කොස්ස ගන්න පුළුවන් මං ඌට පස්සෙන් එලන් ගිල ගහනවා. අඩෝ මේ අපි කලින් ගේම් එකේ ෆියුස් එකක් දැම්මා බං මෙතනට ඒක තියෙනවා බං මෙතන. අඩෝ ගැම්මක් යකෝ චයිසෙල් එක එතන නෑ අනේ යකෝ දුකයි යකෝ. අඩෝ යකෝ දුකයි දුකයි. අඩෝ මෙතන රෙසිස්ටර් එක තියෙනවා යකෝ රෙසිස්ටර් එක තියෙනවා. අඩෝ ගැම්මක් යකෝ. අඩෝ මෙතන ස්ටාර් ස්ක්‍රූ ඩ්‍රයිවර් එකක් තියෙනවා යකෝ. අඩෝ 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 යකෝ ගැම්ම. අර උන් හිතන් ඉන්නේ විලෝපිකයා උජුම්පියා ඉපියා හාවා ඉස්කෙඩියා ඌරු මූණ හරකා බල්ලා උගුඩුව හාවා වසවර්ති මාරයා. ඒ ඉස්කෙඩිය හිතන් ඉන්නේ ඌ වැඩ්ඩා කියලා. අනේ පලයන් කාලකණ්ණි හොයන්න උඩට පුළුවන් දෙයක් කරන් ඌ කුඩු බල්ලා. කාලකණ්ණි අපතය. ඉස්කෙඩි ඉස්කෙඩි බල්ලා හරකා. මහා බූරු හරකේ. මේ බැටරිය මොන මගුලක් කරනද බ? අපත වැඩක්. අඩෝ මෙතන හැන්ඩල් එක ගන්න පුළුවන්. හැන්ඩල් එක. හැන්ඩල් එක ගැලවුවා යකෝ. අඩෝ ගැම්මක් යකෝ. ගත්ත යකෝ. අඩෝ යකෝ. ගැම්මක් යකෝ. අඩෝ මෙතන නාල්චි මොනවත් නෑ යකෝ දුකයි යකෝ අනේ යකෝ. පලයන්. ඒක ගණන් ගන්න එපා කාලා ගන්න අපතේ මොකක් මැසේජ් එකක් කියලා ඒක ගණන් ගන්න එපා. What the? වද්ද වද්ද නෙවෙයි කෝ වද්ද ෆක් සුසන්තේ අම්මට හුඩු. අඩෝ යකෝ මිනි මස් බං මිනි මස් අඩෝ මාව මරාගෙන කාපන් පෙති ගාලා කාලා ගනි අපතයා. තොට පුළුවන් ද යකෝ මාව කන්න මරාගෙන කනවා තෝ පෙති ගහලා දැනගනින් කාලා කන්නියා. තොට වඩා මං දරුණුයි යකෝ. මං කනවා තෝ අපතයා. කැහුට්ටා. උගේ කැහුටු ඇඟ බලහන් පොඩ්ඩක්. ඇබ්බිච්චා. ඌට මොලයක් නෑ යකෝ මේ කියුබ් එකේ මෙහෙමද හදලා තියෙන්නේ. අඩෝ අඩෝ යතුරක් හම්බුණා යකෝ. අඩෝ දුවපන් යකෝ දුවපන් යතුරක් හම්බුණා යකෝ. ඕ මං උඩ පනිනවා මං උඩ පනිනවා යකෝ අඩෝ. අඩෝ ගැම්මක් යකෝ යතුරක් හම්බුණා. මෙතෙන්ට නෑ මෙතන මෙතන. මෙතන දැම්මා පල්ලෙහාට ගියා. අර උඩ දැන් ඕන බම්බුවක් ගහගන්න ගියාම. අඩෝ මේ මූ දම්වැල් දාලා බං. අම්මා යකෝ පල්ලෙහාන් පලහන් ඕකේ. වැදුනොත් බං ඕකේ සද්ද එනවා අන්න අර කාලකන්ණියට උඩ ඉන්න. උඩි දාන මස් කප කප ඉන්න අපතේක් ඉන්නවනේ. එන්න උට ඇහෙන ඔන්න ඔය දම්වැලේ වැදුනොත් එන සද්දේ. ඌට ඇහුනොත් දුවන්න බෑ. ඌ පස්සෙන් ඇවිල්ලා අපිව කනවා බං මරාගෙන. ඔය අපතයාගෙන් බේරෙන්නත් බෑනේ උජුම් පියා. උගේ හැටි බලහන්. පාර යන අපි වගේ උන්ට පාඩුවේ යන්න දෙන්නේ නෑ. කාලකණ්ණි අපතයා. අඩෝ ග්ලාස් කටර් ඩිස්ක් එක යකෝ. අඩෝ ග්‍රීස් එක විතරයි යකෝ අඩු දැන්. ස්පෙෂල් කී එකක් ඕනේ ඒකට. ස්ක්‍රූ ඩ්‍රයිවර් එක හම්බුණා යකෝ. අඩෝ යකෝ ගැම්මක්. අඩෝ ගැම්මක් යකෝ. ඊළඟ මට ස්ක්‍රූ ඩ්‍රයිවර් එකෙන් කරන දේ මතක නෑ කියහන්කෝ. ඈ ආ මතක් වුණා මතක් වුණා. අතන වොෂින් මැෂින් එක ගාව මොකද්ද තමයි මට මතක. අඩෝ අඩෝ මේ මොනවා නෑ යකෝ දුවපන් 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 අර පස්සේ පන්නන් එනවා අන්න අර දුවන් එනවා යකෝ අඩෝ දුවපන් දුවපන් අනේ බං මොකද කාලකණ්ණි අපතයා. ෆක් උගේ හැටි බලහන්. අනේ මන්ද මට හිතාගන්න බෑ ඌ කොච්චර කැත පිළිකුල් සහගත දෙයක්ද කියලා. ඌ නිකන් අර පණ පිටින් ඉන්න අපතයෙක් වගේ. මූසල අමනයෙක්. ඕකව මට පෙන්නන්න බෑ කාලකණ්ණියා. කවුද බං ගෙදරට ඩෙනිම් අඳින එක? ඌ වෙන්න Is it coming from the කාලකණ්ණි. canteen? මොකද්ද බං? අඩෝ එතන ලාචුවක් ඇවිල්ලා යකෝ. අඩෝ අඩෝ මෙතන තමයි ස්පෙෂල් කී එක තියෙන්නේ යකෝ. අඩෝ වීදුරුව කැඩුනා යකෝ. අර සද්ද ඇහුණා දැන් අනෝ අර දුවගෙන ඇති යකෝ. දුවපන් යකෝ කාලකණ්ණියා ඕක වහපන් යකෝ. අඩෝ මේක වහපන් වහපන් යකෝ. මේක වහපන් දුවපන් දොර වහපන් වැටියන් බඩ ගාපන් ලෙව කාපන් අනේ යකෝ දුවපන්. අඩෝ දොර වැහියන් වැහියන් යකෝ දුවපන් දුවපන් යකෝ දුවපන් හැංගියන්. දැන් වරෙන් වරෙන් යකෝ පයින් ගහගන්න කාලකණ්ණි අපතයා. අඩෝ මේක වැහිලා නේ. ආ වැහිලා. කාලකණ්ණි අපතයා වරෙන් වරෙන්. ආවද තෝ කනවා තෝ පෙති ගහලා කනවා තෝ කනවා කනවා නිකන් නෙමෙයි කන්නේ තෝ බැදලා කන්නේ. තෝ හිතන් ඉන්න බා තෝ නිකන් ඔම්ලට් එකක් වගේ හොඳ කියුට් කියලා ගහනවා තෝ කන පැහිලා යන්න. අපතයා. ෆ්‍රැන්ක් ෆ්ලවර්. මල් මල් සිරා. අපත මලක්. 911 ප්‍රේ අපතයා. ඌරු මොනාද අපතයා? උඹලා ලයික් කරහන් සබ්ස්ක්‍රයිබ් කරහල්ලා නැත්නම් උඹලා කනවා පිටි ගහලා. ඒක අනිවාර්යෙන් කරන්න ඕන එක නීතියක්. මේක වහපන් දුවපන්. අරු දැන් එයිද දැන් උජුම් පියා. ෂෝක් තේ පාර. අඩෝ සුපිරි තේ පාරක් ගැහුවා යකෝ. පට්ට යකෝ. අඩෝ අප්පුහාමි උඩ ඉඳන් කෙලිනවා ඇති යකෝ මස්සලට. අඩෝ පව් යකෝ. වහපන් මේක. වහපන්. ආ වැහියා. වැහුණා යකෝ. මට එක දෙයක් අමතක වුණා බං. අම්මට අඩෝ අල්ලපු ගෙදර මිනිහා පොල්ලක් අරන් ආවා යකෝ. දුවපන් යකෝ. අඩෝ දුවපන් යකෝ. අඩෝ කෙලිනවා යකෝ. අඩෝ අඩෝ ඇත්තටම යකෝ අල්ලපු ගෙදර මිනිහා දුවන් ආවා යකෝ පොල්ලක් අරගෙන. අඩෝ අඩෝ දුවපන් යකෝ. අඩෝ ඉවරයි යකෝ. අම්මට හොරු පොයිසන් චීස් ටික බං. අඩෝ ගනින් මේ ටික. වහපන් දොර. මෙතන බෑ දොර අරින්න. මට මතකයි. එතන දොර අරින්න බෑ වගේ. මෙතන නෑනේ. අඩෝ අඩෝ ඒ මගුල කොහෙද බං තියෙන්නේ? අඩෝ දැන් ඒ කොහෙද හොයන්නේ? අම්මට හුඩු ඉවරයි යකෝ. අඩෝ අපි විනාශයි. අපි විනාශ වෙලා කෑලිලා යයි යකෝ. මෙතන මොන මතක නෑ බං තිබ්බා වගේ. මේකේ නෑ මේකත් අරින්න බෑනේ. අඩෝ නෑනේ බං. කොහෙද ඒක තියෙන්නේ නැත්තේ? බේස්මන්ට් එකෙත් දන්නේ නෑ බං. දහම් බලන්න මේකේ නෑ. උඩ එකේ නෑ. මේකේ නෑ. මොන ආච්චිට මේකේ. කෝ බං? අයියෝ මේකෙත් නෑ මේකෙත් නෑ. උඩ එකේ නෑ නේ බං. ඒකේ පත්තරයක්ද ඔහෙන් තිබ්බේ? ඒ නම් බං නෑ නෑ මෙතනත් නෑ. මේකෙත් නෑනේ. මේකේ නෑ. ඒනම් බේස්මන්ට් එකේ තමයි බං අනිවාර්යෙන් ඇත්තේ. ඔව් ඔව් බේස්මන්ට් එකේ තමයි අනිවාර්යෙන් තියෙන්න ඕනේ. නැත්නම් ඉතින් මං මරාගෙන යනවා පිටි ගහලා. කොනෑකෝ. මෙතනත් නෑනේ ෆයර් ප්ලේස් එක ගාවත් නෑ. මෙතනත් නෑ. අඩෝ මෙතන තියෙන්න ඕනේ බං. අඩෝ ඊ යකෝ මෙතන නෑනේ බං. එහෙනම් වෙන කොහෙද යකෝ තියෙන්නේ? අඩෝ කොහෙද තියෙන්නේ? අඩෝ මං මරාගෙන යනවා යකෝ. ඒ නෑ යකෝ ඒ මගුල. මෙතන නෑ. මේ බැරල් එක උඩ නෑ. ආ මේ තියෙන බඩු. එලා හරි. It's broken. බඩු ඔක්කොම ටික හරි. But if I fix it, I can get out without making any noise. එක දෙයක් වුණා මතක වුණා. නෑ බං මොකක්වත් අමතක වෙලා නෑ. පල්ලෙහාට එමන්. පල්ලෙහාට ගිහිල්ලා මේ මගුල හදාගන්නත් එපා. ආ නෑ ඊට කලින් ආ පොයිසන් චීස් ටිකකුත් තියෙනවනේ බං. ආ නෑ. ඒක යන ගමන් දාන් යමු. මොකක් හරි එකක් අමතක වුණා බං. අඩෝ මොකක් හරි එකක් අමතක වුණා වගේ දැනෙනවනේ බං. ඇයි බං ඒ? නෑ නේ බං. පොයිසන් චීස් ටික දාන් එමු. ආ නෑ මොකක් හරි මොන මතක වෙලා නෑ. ආ එලා මේක තමයි මතක වෙලා තිබ්බ. අඩෝ මේ කී කාඩ් එක එකකුත් තියෙනවා බං. මේ යන්නේ නෑනේ බං මේ මුල. ආ මේ ඔතනින් යනකොට බලාගෙන පලයන් නැත්තම් තාරාවුන්ගේ ඇඟ උඩින් ගියොත් ඒ තාරාව පෑගිලා සද්ද එනවනේ බං. එතකොට ඔන්න ඔය ඌරු මූණ දුවන් එනවා බං. ඔය අප්පුහාමියා. ඌ දුවන් ඇවිල්ලා මෙහා ඇවිල්ලා පොල් දත් දෙකෙන් අපි හපනවා බං. හප් ගාලා හපනවා ඌ. හැපුවට පස්සේ අපි මැරිලා වැටෙනවා බං. ඒකයි වෙන්නේ මේ කාලකණ්ණි අපතේ කරන්නේ. ග්‍රීස් ටික දැම්මා. මේක මාරු කරා. හරි. ඔන්න රියල්ම රියල් ග්ලාස් කට එකක් තියෙනවා. ගත්තා. There you go. Good as new. Almost. අඩෝ අරු වෙනවද කොහෙද යකෝ? අඩෝ අඩෝ අරු වෙනවා යකෝ. ඉක්මනට දුවපන් ඉක්මනට දුවපන්. අඩෝ ස්ක්‍රීන් එක උඩ තැවුණා යකෝ. දුවපන් දුවපන්. දුවපන් යකෝ දුවපන්. අඩෝ දුවපන් යකෝ ගාටන්න එපා. ගාටන්න එපා යකෝ බඩ ගාපන්. මෙන්න ආයෙ මෙහෙ යනවා බං. මට පිස්සු බං මට පිස්සු. ඒ යකෝ දුවපන් යකෝ මං ගාටනවා නෙමෙයි බං බඩ ගානවා බං. අඩෝ දුවපන් දුවපන් නෙමෙයි රිංගපන් රිංගපන්. ගිහිල්ලා වහගනින් ගිහිල්ලා අස්සට පලයන්. අඩෝ අරු වෙනවා යකෝ අරු වෙනවා. දුවපන් දුවපන්. අන්න අරු වෙනවා යකෝ අරු වෙනවා අරු වෙනවා මට සද්ද ඇහෙනවා. අරු දැන් බඩ ගාගෙන එනවා ඇති පණුවා වගේ ගෝතයා. අඩෝ ඉවරයි යකෝ කාලකණ්ණි අපතේ ඇයි යකෝ. ටා හුටා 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 අයියෝ ඌ එන්නේ නෑ. ඌ එන්නේ නෑ නේ ගෝතයා එන්නේ නෑ. මොන අපතේද මන්ද ඌ මොනවද ඔච්චර වෙලා කරන්නේ ගෝත බල්ලා. අම්බෝ දැන්වත් ආවා. මේ නා දැකනේ ඕක දැන් කාපන්. කාලා මැරියන්. බූරුවා. අනේ මුගේ කතාව අහන් ඉන්න ඕනේ. පලයන් පලයන් දැන්. I have to තොර දැන් go බොක upstairs. හරකා. Thanks for listening. පලයන්කෝ. මගේ නම ජේකබ් තමයි ඔබට ඇයි අවුල්ද? I don't feel well. කාලකන්ණිය. කනසෝ කාලකන්ණිය. දැන් උඩට ගිහිල්ලා බොක දාපන්. වොෂ්රූම් එකට ගිහිල්ලා තටමපන්. දැන් දැන් මූ ගිහිල්ලා කෑ ගහන සද්ද අපිට ඇහෙන්න ඕනේ බං. කෝ ඇහෙන්නේ ඇහෙන්නේ ආ දැන් ඇහුණා බං. හරි හරි යමන් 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 ගිහිල්ලා කපපන් යකෝ. හරි. Okay, buddy. අපි හරි යකෝ. Don't let me down. කපමු මචං. අඩෝ ජේකබ් ඔබ ගැම්මක් යකෝ ජේකබ් ඔබ ගැම්මක් අඩෝ කපපන් මචං කපපන් අඩෝ පැනපන් යකෝ. අඩෝ හරි යකෝ. ටුයින් හරි. මේක තියපන් මෙතනින් පලයන්. අඩෝ අපේ කොල්ල පැන්න යකෝ දුවපන් දුවපන් දුවපන්. ඔව් ඔව් අපි පැන්න තමයි යකෝ දුවපන් දුවපන්. යේ. I'll definitely do it. අඩෝ දැක්කනේ යකෝ ගැම්ම. අඩෝ දැක්කනේ. මේ සර් ගේම් ලෝඩ් එක ඔය ඕක හැප්පෙන්න ඔතනදී කාලකන්ණියා අපතේ. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස්, ලයික් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අපි ගියා.